So guys, welcome to Tech Magic YouTube channel. ඉතින් අද කතා කරන්න යන්නේ ඔයගොල්ලන්ගේ PC එකේ තියෙන notepad එකෙන් කොහොමද text එකක් speech එකට හරවගන්න කියලා. මේක අපිට OneNote එකෙනුත් කරගන්න පුළුවන්. ඒ වුණාට OneNote එකෙන් කරද්දී අපිට internet connection එකක් අවශ්‍ය වෙන හින්දා මේ දවස්වල internet ප්‍රශ්නත් එක්ක අපිට internet නැති වෙලාවක වුණත් මේක text එකක් speech එකට හරවගන්න අපි බලමු මේක notepad එකෙන් හරියටම කොහොමද convert කරගන්නේ කියලා. එහෙනම් channel එකට අලුත් කෙනෙක් නම් දැන්ම subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එකත් click කරලා all දාලා තියාගන්න. එතකොට අලුත් වීඩියෝ එකක් දාපු ගමන් notification එකක් මාර්ගෙන් ඔයගොල්ලන් ළඟටම ගෙන්න ගන්න පුළුවන්. හරි ඔයාලා ඉස්සෙල්ලම කරන්න ඕනේ ටෙක්ස්ට් ඩොකියුමන්ට් එකක් ඕපන් කරගන්න. ඕපන් කරලා ඔයාට කැමති නමක් මේකට දෙන්න. මම TTS කියලා දෙනවා text to speech ඉඳ. ඊට පස්සේ මම මෙතන තියෙනවා ටෙක්ස්ට් එකක්. ඒක මම description area එකේ දාලා තියන්නම්. ඒක copy කරලා ඔයාලා හදාගත්ත ඩොකියුමන්ට් එකට paste කරගන්න. paste කරලා මම මෙතන save as ගිහිල්ලා මෙතන ඔයගොල්ලන්ට පේනවා ඇති ෆයිල් එකේ ෆෝමැට් එක txt කියලා තියෙනවා. මම මේක vbs කියලා චේන්ජ් කරගන්නවා. චේන්ජ් කරලා මම මෙතන save කියන එක දෙනවා. save කරාම ඔයාලට පේනවා ඇති මෙතන දැන් අපි ඉස්සෙල්ලා මෙතන තිබ්බේ txt ෆෝමැට් එකේ ටෙක්ස්ට් ෆයිල් එකක් විදිහට. ඔයාලට පේනවා ඇති මෙතන vbs කියලා වෙනස් කරාම icon එකත් වෙනස් වුණා. මම මේක ඩබල් ක්ලික් කරාම ඔයාලට පේනවා ඇති ඕපන් වෙනවා පොඩි බොක්ස් එකක්. මේ බොක්ස් එකේ ඔයාලට පේනවා ඇති මෙතන ටයිප් කරන්න ඒරියා එකක් තියෙනවා. මෙතන තමයි අපි ටයිප් කරන එක මෙතන ඕකේ කරාම කියවන්නේ. එතකොට අපි මෙතන මොකක් හරි ටයිප් කරන්න ඕනින්ද මම මොකක් හරි පැසේජ් එකක් ගන්නවා. මේක සපෝට් කරන ඉංග්‍රීසි වලට විතරක් හින්දා ඔයගොල්ලෝ ඉංග්‍රීසි එකක් මොකක් හරි ට්‍රාන්ස්ලේට් කරගන්නවා නම් ස්පීච් එකක් කරන්න ඔයාලා ඉංග්‍රීසි යූස් කරන්න පුළුවන්. මම මේක කොපි කරලා මෙතෙන්ට පේස්ට් කරගන්නවා. පේස්ට් කරගෙන මම මෙතන ඕකේ කියන එක දුන්නාම පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේක බොක්ස් එක අයින් වෙලා මෙතන අපි ටයිප් කරපු ටෙක්ස්ට් එක කියවන්න ගන්නවා. Lorraine de Schieper, the Queen of Cyprus, is an 1841 grand opera in 5 acts composed by Fromental Halaby to a French-language libretto by Jules Henry Verneuil de Saint-Georges. The libretto was praised by Richard Wagner, who called it noble, feeling and ඉතින් ඔයාලට ඇහෙන්න ඇති අපි මෙතන ටෙක්ස්ට් එකක් විදිහට ටයිප් කරපු එක මෙතන AI voice එකකින් ඒගොල්ලෝ කියවනවා. ඔයාලට මේක MP3 එකක් විදිහට ගන්න ඕන නම් ඔයගොල්ලෝ මොකක් හරි ස්ක්‍රීන් රෙකෝඩර් එකක් යූස් කරලා ඔයාලා මේක ඕපන් කරලා ටෙක්ස්ට් එක ටයිප් කරලා ඕකේ කරලා ඕකේ කරන්න ඉස්සෙල්ලා ඔයගොල්ලෝ ස්ක්‍රීන් එක රෙකෝඩ් කරන එකේ ඩෙස්ක්ටොප් සවුන්ඩ් එක රෙකෝඩ් වෙන්න දාලා මෙතන ඕකේ කරලා එතකොට ස්ක්‍රීන් එක රෙකෝඩ් වෙද්දි ඩෙස්ක්ටොප් එකේ සවුන්ඩ් එක මේකෙන් රෙකෝඩ් වෙනවා. රෙකෝඩ් වෙලා රෙකෝඩ් වුණාම ඔයාලට පුළුවන් ඔයගොල්ලෝ වීඩියෝ එකට උනත් මේක ඇඩ් කරගන්න. ඉතින් අද කතා කරේ ටෙක්ස්ට් ටු ස්පීච් එකක් හරියටම කරගන්න කොහොමද කියලා ඔෆ්ලයින් විදිහට. මේක නෝට්පෑඩ් එකෙන් කරගන්න විදිය ඕන නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න නෝට්පෑඩ් එකෙන් OneNote එකෙන් කරන විදිහත් ඕනේ කියලා. මම අනිවාර්යෙන් වීඩියෝ එකක් අරන් එනවා. ඉතින් එහෙනම් අදට ගිහිල්ලා එන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්. Can anybody out there